අපිට මේක හදාගන්න අවශ්‍ය වෙනවා කෙසෙල්, රටඉඳි, ඊට පස්සේ peanut butter and fresh milk. රටඉඳි ටිකක් පොඩියට කපලා ගන්න ඕනේ. ඊට පස්සේ කෙසෙල් ටික මේ විදිහට පොඩියට කපලා දාගත්තා. ඊට පස්සේ පීනට් බටර් ඔයගොල්ලන්ට අවශ්‍ය ප්‍රමාණයට දාගන්න. මම නම් තේ හැඳි දෙකක් වගේ දාගත්තා. ඊට පස්සේ ෆ්‍රෙෂ් මිල්ක් ටික තමයි දාගන්න තියෙන්නේ. දාගෙන බ්ලෙන්ඩ් කරලා මේ විදිහට හදාගෙන බොන්න තමයි තියෙන්නේ. මේක සති දෙකක් බීලා බලන්න, අනිවාර්යෙන් ඔයාලගේ බර වැඩි වෙනවා.